අයිබෝවන් කියල පිළිගන්න අදත් සෙල්ෆොට YouTube චනල එකට ඉතිං ඔයාලට මතක ඇති මීට සති දෙකට විතර කලින් මං ඔයාලට වීඩියෝක් කරන්නාව මෙන්න මේ TECNO POVA 2 කියන යාලගේ අලුත්ම ගේමින් ෆෝන් එක ගැන ඒ වීඩියෝ එක දැකපු හුඟ දෙනෙක් Facebook එකේ ෂෙයා කරලා තිබ්බා ඇයි මේකට ලංකාවේ හුඟ දෙනෙක් ගේමින් ෆෝන් එකක් කියලා කියන්නේ කියලා. ඉතින් මම හිතුවා ඒකට හේතු කිහිපයක්ම ඔයාලට මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරලා දෙන්න. මොකද දැනට මම පාවිච්චි කරලා තියෙන ෆ්ලැග්ෂිප් ඩිවයිසස් වල කොහොමත් මීට වඩා හොඳ ගේමින් පර්ෆෝමන්ස් තියෙනවා. හැබැයි මේක දැකපු විශේෂ කාරණාවක් තමයි ගේමින් ෆෝන් එකක් කියන්න. සාමාන්‍යයෙන් ගේම් ගහන්නම ෆෝන් එකක් ගන්න කෙනෙක් බොහෝ දුරට ඒ ෆෝන් එකෙන් වෙන වෙන වැඩ කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට ගේම් වලට තමයි ටිකක් වැඩි අවධානයක් දෙන්නේ. ඉතින් ඒ වගේ ගේම් ගහන කෙනෙක් ගේමින් ෆෝන් එකක් මිලදී ගන්නකොට අනිවාර්යයෙන්ම බලන්න ඕන දෙයක් තමයි ඒකේ තියෙන බැටරි කැපැසිටි එක මොන වගේද කියලා එයා ගන්න මොබයිල් ෆෝන් එකේ. මොකද කියනවා නම් මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන වැඩිම මිලි ඇම්පියර් ගාණක් සහිත බැටරි එක තියෙන මෙන්න මේ POVA 2 එකේ. ඔයාලට වීඩියෝ එක මැදදී මෙන්න මේ බැටරි එක perform කරන්නේ කොහොමද කියලාත් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. ඒත් එක්කම තමයි බැටරි එක වගේම ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක් සහ ගොඩක් හොඳ ගේමින් පර්ෆෝමන්ස් මිඩ් රේන්ජ් මට්ටමේ මෙන්න මේ ඩිවයිස් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම මේ වෙනකොට ලංකාවේ බහුතරයක් ප්ලේ කරන ගේම්ස් කිහිපයක්ම මේකට ඉන්ස්ටෝල් කරලා තියෙනවා සහ මේ වීඩියෝ එකේදී ප්‍රධාන වශයෙන් අපි ගේම්ස් 3ක් ගැන කතා කරනවා. යන්නේ හැම ගේම් එකක්ම පැයකට ආසන්න කාලයක් මේක සෙල්ලම් කරලා graphic performance කොහොමද, heating issues කොහොමද, battery බහින්නේ කොහොමද සහ touch responsive එක මොන වගේද කියලා මෙන්න මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා. ඉතින් ඒකින්ද වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේකේ තියෙන මිලි ඇම්පියර් 7000ක බැටරි එකක්. මේක බිඳුව ඉඳන් 100%ක් charge වෙන්න ආසන්න වශයෙන් මට ගියා 18 watt fast charge එකක් පාවිච්චි කරලා පැය 3යි විනාඩි 40ක්. ඒක ටිකක් වැඩි කාලයක්. හැබැයි ඉතින් එකපාරක් charge කරගත්ත කියන්නේ ඔයාලට වැඩි වෙලාවක් මේක පාවිච්චි කරන්න පුළුවන් වෙන ෆෝන් වලට සාපේක්ෂව. ඉතින් මම මුලින්ම ප්ලේ කරන්න යන්නේ ලංකාවේ බහුතරයක්. කොටින්ම කියනවා නම් ගේම්ස් ගහන අයගෙන් 50%කට වඩා වැඩි ප්‍රතිශතයක් ප්ලේ කරන්නේ මෙන්න මේ Free Fire කියන ගේම් එක. ඉතින් මම මුලින්ම මේකේ Free Fire සෙල්ලම් කරලා ඔයාලට පෙන්නන්නම්. සහ මේකේ තියෙන ගේම් ස්පේස් එක හරහා තමයි මම මෙන්න මේ Free Fire එක සෙල්ලම් කරන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ බැටරි කැපැසිටි එක 100%ක් තියෙනවා සහ දැන් වෙලාව රාත්‍රී 11:26යි. ඉතින් මේ වෙලාවේ තමයි මම Free Fire ගහන්න පටන් ගන්නෙ. ඒ වගේ මේකේ මම brightness එකත් 70%ක් වගේ ප්‍රමාණයක් තමයි දාලා තියෙන්නේ. සහ Free Fire එකේ තියෙන graphic setting වල මම ultra play කරනවා වගේම FPS එක normal තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට කිසිම සෙල්ලමක් කරන්න නැතුව මේකේ heat එක බලා ගන්න පුළුවන් Celsius අංශක 36.2ක්. ඉතින් ඔන්න ඔය දේවල් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. දැන් අපි බලමු මේ Free Fire ගේම් එක පැයක් විතර සෙල්ලම් කරලා මේකේ බැටරි කැපැසිටි එක මොන වගේද සහ heat එක මොන වගේද කියලා. ඉතින් දැන් වෙලාව 12:45යි උදෑසන. ඒ කියන්නේ මම හරියටම පැයයි විනාඩි 20ක් මේකේ Free Fire සෙල්ලම් කරලා තියෙනවා. සහ බැටරි ලෙවල් එක තියෙනවා 92ක්. ඉතින් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් මේක 100%ක් charge කරගත්තට පස්සේ Free Fire වගේ ගේම් එකක් පැය 1යි විනාඩි 20ක් සෙල්ලම් කරත් අඩු වෙලා තියෙන්නේ 108ක් වගේ පොඩි ප්‍රමාණයක්. ඒ කියන්නේ ඔයා දවසේම Free Fire ගහන්න ගත්තත් මේක ආසන්න වශයෙන් පැය 12.5ක් කිසිම ප්‍රශ්නයක් නැතුව එක දිගට brightness එක 70%ක් තියාගෙන මේකේ Free Fire high graphics වලින් සෙල්ලම් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ heat එක ගත්තත් ඔයාලට පේනවා ඇති Celsius අංශක 36.3යි වැඩි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ 1.0යි වැඩි වෙලා තියෙන්නේ. මේකත් ගොඩාක් heat වෙලා නැහැ. ඔයාලට පේන්නේ නැති දශම ගාණක් තමයි heat එක වෙනස් වෙලා තියෙන්නේ. සමහරවිට මේක විශ්වාස කරයිද නැද්ද කියලාත් මම මේක රෙකෝඩ් කරනකොටත් හිතුවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Free Fire පැයක් පුරාවට සෙල්ලම් කරාම මේකේ තියෙන අර මම මුලින් පෙන්නපු දේවල් වලින් අඩු වෙලා තියෙන්නේ. ඉතින් දැන් අපි බලමු PUBG ගේම් එක මේකේ පැයක් පුරාවට සෙල්ලම් කරලා මම මෙන්න මේ PUBG ගේම් එක ප්ලේ කරන්න ගන්නේ පාන්දර 12:56ට. ඒ වගේම තමයි මේකේ බැටරි ලෙවල් එක 91ක් තියෙනවා.
සහ හීට් එක බලා ගන්න හම්බෙන්නේ සෙල්සියස් අංශක 36.3 සහ PUBG එකේ graphics setting මම දාලා තින්නේ HD high graphics විදියට. ඉතින් මීට වඩා ඔයාලට වැඩි කරන්න බෑ. ඉතින් දැන් අපි බලමු පැයක් පුරාවට PUBG game එක සෙල්ලම් කරලා මේකේ අඩු වෙන දේවල් මොනවද කියලා. ඉතින් දැන් වෙලාව පාන්දර 1:55යි. හරියටම පැය විනාඩියක් මම මේක PUBG game එක සෙල්ලම් කරා. බැටරි කැපැසිටි එක බලා ගන්න පුළුවන් 80%. ඒ කියන්නේ 11ක් ඩ්‍රේන් වෙලා තිනවා PUBG game එක පැයක් මෙන්න මේ Power 2 එකේ සෙල්ලම් කරාම. ඒ වගේම තමයි heat එක වැඩි වෙලා තියෙනවා celsius අංශක 36.7කට. Free Fire වලට වඩා මේකේ තියෙන heat එක සහ බැටරි එක ටිකක් වැඩිපුර එහා මෙහා වෙලා තියෙනවා. කොහොම නමුත් 11යි අඩු වෙලා තියෙන්නේ පැයක් පුරාවටම PUBG game එක 70%කට bright නසුත් දාලා සෙල්ලම් කරාම. ඉතින් එහෙම බලද්දිත් මේක ඔයාලට ෆුල් charge කරාට පස්සේ අසන්න වශයෙන් පැන් 9කට වඩා වැඩි ප්‍රමාණයක් මේකේ PUBG game එක එක දිගටම play කරන්න පුළුවන්. ඒ වගේම ඊළඟට අපි play කරන්න යන්නේ Asphalt 9 කියන car game එක. ඉතින් මේකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් battery level එක 80%ක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ heat එක බලා ගන්න හම්බ වෙන celsius අංශක 36.6ක් සහ මම මේක පටන් ගන්න පාන්දර 2කට. ඒ වගේම තමයි මේකේ graphics setting උත් මං high quality විදියට තමයි දාලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේ game එකත් පැයක් සෙල්ලම් කරලා කොච්චර දුරට battery අඩු වෙනවද සහ heat එක මොන වගේද කියලා. ඉතින් දැන් වෙලාව පාන්දර 2:59යි. අසන්න වශයෙන් විනාඩි 59ක් මම මේක Asphalt 9 එක සෙල්ලම් කරලා තියෙනවා. පැයක් කියමුකෝ. මේකේ බැටරි ලෙවල් එක බලා ගන්න පුළුවන් 69ක්. ඒ කියන්නේ කලින් මේක පටන් ගන්නකොට තිබෙ 80යි. මේකෙදිත් 11ක් බැටරි අඩු වෙලා තියෙනවා පැයකට. මං හිතන්නේ ඒකට ටිකක් වැඩිපුර වැය වෙලා තියෙනවා Free Fire වලට සාපේක්ෂව. මොකද හැමතිස්සම කායික හැමයා කරන්න ඕනේ, ඩිස්ප්ලේ එක හැමතැනම ගොඩක් ටච් කරන්න ඕනේ හින්දා වෙන්නේ නැති මේකේ බැටරි ලෙවල් එක Free Fire වලට සාපේක්ෂව වැඩි වෙලා තියෙන්නේ. කොහොම නමුත් heat එක බලා ගන්න හම්බ වෙනවා 36.9ක්. ඉතින් Asphalt 9 එකේ විතරයි මට මේ වගේ ටිකක් වැඩි heat එකක් මෙන්න මේ Power 2 එකේ බලා ගන්න පුළුවන් උනේ. කොහොම නමුත් මේකෙත් පැයකට 11ක් අඩු වෙච්ච හින්දා ආසන්න වශයෙන් Asphalt 9 game එකත් කිසිම ප්‍රශ්නයක් නැතුව පැය 9ක් එක දිගට මෙන්න මේ Power 2 එකේ ඔයාලට සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් ඔයා පොඩ්ඩක් හිතලා බලන්න. game එකක් එක දිගට මෙන්න මේ Power 2 එකේ සෙල්ලම් කරත් ආසන්න වශයෙන් ප්‍රතිශතයක් විදිහට ගත්තොත් 10%ක් වගේ ප්‍රමාණයක් තමයි අඩු වෙලා තියෙන්නේ. මොකද අපිට Asphalt 9 එකේ 8%යි අනිත් games දෙකෙන් 11ක් අඩු වෙලා තිබ්බා. අපි 11යි කියමුකෝ. 11 වුණා. පළ හිතලා බලන්න වෙන ෆෝන් එකක මේ වගේ ස්ක්‍රීන් ඔන් ටයිම් එකක් ගේම් එකකදී බලා ගන්න පුළුවන් වෙනවද කියලා. මොකද මගේ ළඟ තියෙන කිසිම ෆ්ලැග්ෂිප් එකක් මේ වගේ ගේම් එකක් ප්ලේ කරන්න බෑ මේ වගේ කාලයක් බැටරිය තියාගෙන. මම කියන්නේ ග්‍රැෆික් සෙටින් ගැන නෙමෙයි. ඉතින් ඒකයි මම ඔයාලට මුලින්ම සඳහන් කරේ මේක ගේමින් ෆෝන් එකක් කියලා. මොකද ගේම් ගහන කෙනෙක් අනිත් දේවල් වලට වඩා වැඩියෙන්ම බලන්නේ කොච්චර වෙලාවක් ගහන්න පුළුවන්ද සහ ඒ ෆෝන් එක කොච්චර දුරට හීට් වෙනවද කියලා. ඉතින් මේක පැය 3ක් එක දිගට මතේ තියන් ඉඳලත් ඔයාලට පේන්නේ නැති සෙල්සියස් අංශක 4ක් හෝ 5ක් තමයි උඩරිම වැඩි උනේ. ඉතින් ඒක දැනෙන්නවත් නැති ප්‍රමාණයක් සහ බැටරි කැපැසිටි එක අඩු වුණෙත් ගේම්ස් 3ක් පැය 3ක් සෙල්ලම් කරලා 130ක් විතරයි. ඉතින් ඉතින් එහාට මම ඔයාලට දෙයක් කියන්නේ නැහැ. මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.